ආදරෙන් පිළිගන්නවා ඔයාලා හැමෝම මගේ YouTube channel එකට. අද මම ඔයාලට අරගෙන ආවේ YouTube videos බලලා පහසුවෙන් මුදල් උපයන්න පුළුවන් ගොඩක් සාර්ථක වෙබ්සයිට් එකක් ගැන තොරතුරු. ඔයාලා මේ වෙබ්සයිට් එකේ වැඩ කරද්දී කිසිම විදිහක ආයෝජනයක් කරන්න ඕනේ නැහැ. ඒ වගේම ඔයාලා තව වාසියක් තියෙනවා. මේ වෙබ්සයිට් එකේ වැඩ කරද්දී ඔයාලා YouTube package එකක් activate කරලා තියෙනවා නම් ඔයාලගේ device එකට අමතර data කැපීමක් මේ වෙබ්සයිට් එක සඳහා සිද්ධ වෙන්නේ නැහැ. ඉතින් YouTube package එකක් activate කරලා නැති කෙනෙක්ට වුණත් YouTube package එකක් activate කරගෙන මේ වෙබ්සයිට් එකේ වැඩ කරන්න පුළුවන් වෙනම data කැපීමක් සිද්ධ වෙන්නේ නැති නිසා. ඉතින් යාළුවනේ අද වීඩියෝට යන්න කලින් ඔයාලට මතක් කරන්න ඕන ඔයාලා තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් මේ දැන්න channel එක subscribe කරලා ඉස්සරහා තියෙන bell icon එකත් click කරන්න. එහෙම වුණොත් ඔයාලට පුළුවන් මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් ඔයාගේ phone එකට ගෙන්න ගන්න. හරි අපි දැන් යමු අද වීඩියෝ එකට. මේ වෙබ්සයිට් එකේ link එක මම පහල comment box එකේ pin කරලා තියෙනවා. ඔයාලා link එක click කරාම මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මේ වෙබ්සයිට් එකේ වැඩ කරන්න කලින් අපි මුලින්ම වෙබ්සයිට් එකේ register වෙන්න ඕන. ඉතින් ඒකට ඔයාලට පේනවා මේ page එකේ උඩම තියෙනවා ඉරිකැල් තුනක icon එකක්. අපි ඒක click කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ options ටිකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා sign up button එක. අපි ඒක click කරන්න ඕනේ. sign up button එක click කරාට පස්සේ ඔයාලට මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී මේ registration form එක අපි fill කරන්න ඕනේ. මුලින්ම ඔයාලගේ email address එක යාලා ඉල්ලනවා. ඔයාලා මෙතනදී වැඩ කරන හොඳ email address එකක් දෙන්න ඕනේ. ඊට පහළ තීරුවේ password එක ඉල්ලනවා. ඔයාලා මෙතෙන්ට strong password එකක් දෙන්න. ඊට පහලින් ඔයාලට බලා ගන්න පුළුවන් captcha code එකක් තියෙනවා. අපි මේ captcha code එක fill කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ පහළ පොඩි කොටුවේ තියෙන ටික් එක වැටලා නම් ඒක එහෙම තියෙන් දෙන්න. ටික් එක වැටලා නැත්නම් ඒක ඔයාලා ටික් කරන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් sign up button එක ක්ලික් කරලා මේ වෙබ්සයිට් එකේ සාර්ථකව account එකක් create කරගන්න. sign up button එක ක්ලික් කරාට පස්සේ අපිට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. ඉතින් යාළුවනේ මෙතනදී අපි මුලින්ම කරන්න ඕනේ මේ පහළ button set එකේ payouts කියන button එක ක්ලික් කරන එක. වෙබ්සයිට් එකේ වැඩ කරන්න කලින් අපි මුලින්ම අපේ email address එක confirm කරන් ඉන්න ඕනේ. එහෙම නැති වුණොත් අපිට withdraw එක කරගද්දී ටිකක් ප්‍රශ්න එනවා. ඒ නිසා ඔයාලට පේනවා complete the form කියලා option එකක් තියෙනවා. මෙතන තියෙන නිල් පාටින් ලියපු press එක අපි click කරන්න ඕනේ. ඉතින් මෙන්න මේ වගේ interface එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. ඔයාලා මේකේ පහළට යන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට පේනවා ඔයාලගේ email address එක ඉස්සරහින් confirm කියලා button එකක් තියෙනවා. ඔයාලා ඒක click කරගන්න ඕනේ. අපි confirm button එකට click කරාට පස්සේ එයාලා අපේ email address එකට mail එකක් එවනවා. අපි මේ mail එකට දැන් යන්න ඕනේ. ඔයාලගේ phone එකේ තියෙන Gmail app එකට ගිහින් ඔයාලා දැන් එයාලා එවපු email එක බලන්න ඕනේ. හරි යාළුවනේ ඔන්න මං ආවා එයාලා එවපු email එක බලන්න. ඔයාලට මෙතන පේනවා confirm email කියලා button එකක් තියෙනවා. අපි ඒක click කරන්න ඕනේ. ඒ මේල් එකේ තිබුණු confirm email කියන බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. එයාලා message එකක් එවලා තියෙනවා email was successfully confirmed කියලා. හරි. දැන් අපි ආයෙත් අපේ වෙබ්සයිට් එකේ dashboard එකට යන්න ඕනේ. මෙන්න එහෙම පල්ලෙහාට ගියාම ඔයාලට පේනවා මේ ඉරිකැල් තුනක icon එක. ඔයාලා මේක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මෙතන තියෙනවා sign up button එකෙන් එහා පැත්තේ නිකන් profile වගේ icon එකක්. අපි ඒක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් බලා ගන්න පුළුවන්. මේ තියෙන මේ වෙබ්සයිට් එකේ dashboard එක. අපි දැන් බලමු මේ වෙබ්සයිට් එකේ වැඩ කරන්නේ කොහොමද කියලා. හරි යාළුවනේ අපි මේ පහළ button set එකේ video කියන button එක click කරන්න ඕනේ. ඊට පස්සේ මෙන්න මේ වගේ interface එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. අපි මෙතන ටික ටික පල්ලෙහාට යන්න ඕනේ. ඔයාලට පේනවා මේ පහළ තියෙනවා boxes දෙකක්. මේක එකක තියෙනවා උඩ එකේ available now කියලා. ඉතින් මෙතන 200ක් පෙන්නලා තිනවා. ඒ කියන්නේ videos දැනට 200ක් මෙතන තියෙනවා. අපිට
ඊට පහළ box එකේ බලා ගන්න පුළුවන් available today කියලා. ඒ කියන්නේ දවස ඇතුළත අපිට වීඩියෝස් 900ක් උපරිම වශයෙන් බලන්න පුළුවන්. ඔයාලා මෙතනදී වීඩියෝ එක බලනව නම් view කියන බටන් එක ක්ලික් කරන්න ඕනේ. ඔයාලට තප්පර 10ක වීඩියෝ එකක් තමයි බලන් තියෙන්නේ. view කියන බටන් එක ක්ලික් කරාට පස්සේ අපි මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි මෙතනදී වෙනම වෙබ්සයිට් එකකට තමයි අවිල්ලා තියෙන්නේ. ඔයාලට පේනවා මෙතන YouTube icon එක තියෙනවා. අපි ඒක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ මේ වීඩියෝ එක ප්ලේ වෙනවා. ඔයාලා මෙතනදී මතක තියාගන්න වීඩියෝ එක කොයි වෙලාවකවත් ස්කිප් කරන්න එපා. එහෙම වුණොත් ඔයාලා වීඩියෝට අදාළ amount එක ඔයාලගේ බැලන්ස් එකට ඇඩ් වෙන එකක් නැහැ. ඒ වගේම උඩින් වෙලාවක් කවුන්ට් වෙනවා. මෙතනින් තමයි ඒ තප්පර 10 පෙන්නන්නේ. තප්පර 10 කවුන්ට් වුණාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ මෙසේජ් එකක් බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ වීඩියෝ එක ඔයාලා නැරඹුවා. ඒ නිසා ඔයාලට ලැබෙන amount එක බැලන්ස් එකට ඇඩ් වුණා කියලා තමයි එයාලා මෙතනදී කියලා තියෙන්නේ. තප්පර 10 කවුන්ට් කරලා ඉවරනට පස්සේ ඔයාලට පුළුවන් මෙතනින් බැක් වෙන්න. ඊට පස්සේ යාළුවනේ ටාස්ක් කම්ප්ලීට් කියලා වැටෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. ඒ කියන්නේ අපි වීඩියෝ එක බලලා අපේ amount එක අපේ බැලන්ස් එකට එකතු වෙලා කියලා තමයි එතනින් කියන්නේ. ඔයාලට මේ විදියට තව වීඩියෝස් ලැබෙනවා එකක් බලන්න එක. හරි යාළුවනේ මෙන්න මේ වගේ තමයි ඔයාලට මේ වෙබ්සයිට් එකේ වීඩියෝස් බලන්න තියෙන්නේ. ඉතින් තප්පර 10කට මේ වගේ මුදලක් ලැබෙනවා කියන්නේ ඇත්තටම ලොකු chance එකක්. ඔයාලට දවසකට වීඩියෝස් 900ක් බලන්න පුළුවන්. ඉතින් ඒ විදියට ඔයාලට පුළුවන් ඔයාලගේ ඉන්කම් එක වැඩි කරගන්න. ඊට අමතරව ඔයාලට පුළුවන් ඔයාලගේ referral link එක share කරලත් ඔයාලගේ ඉන්කම් එක වැඩි කරගන්න. මේ පහළ තියෙන බටන් සෙට් එකෙන් referral බටන් එක ක්ලික් කරන්න ඕනේ. referral බටන් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. අපි මේ page එකේ පහළට යමු. ඊට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් ඔයාලගේ referral link එක මෙයාලා display කරලා තියෙනවා. ඔයාලා කරන්න ඕනේ referral link එක copy කරලා අරගෙන යාළුවෝගේ අතර share කරන එක. ඊට පස්සේ ඔයාලගේ referral link එක හරහා මේ website එකට log වෙන යාළුවෝ ප්‍රමාණය අනුව ඔයාලගේ income එක වැඩි කරගන්න පුළුවන්. මුලින්ම ඔයාලා share කරන referral link එක හරහා මේ වෙබ්සයිට් එකට log වෙන යාළුවගේ earning එකෙන් 10% කමිෂන් එකක් ඔයාට ඔයාගේ බැලන්ස් එකට ඇඩ් වෙනවා. ඊට පස්සේ යාළුවා තවත් යාළුවෙකුට share කරන්න. ඒ කියන්නේ level 2 එකේදී ඔයාලට කමිෂන් එක විදියට 4%කුත් ඒ යාළුවා තවත් යාළුවෙකුට share කරලා ඒ යාළුවා මේ වෙබ්සයිට් එකට log වුණොත් ඒ කියන්නේ level 3 එකේදී ඔයාලගේ කමිෂන් එක 2% විදියටත් මෙයාලා බැලන්ස් එකට ඇඩ් කරනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි මේ වෙබ්සයිට් එක හරහා මුදල් earn කරන්න තියෙන්නේ. ඒ වගේම ඔයාලගේ ඉන්කම් එක වැඩි කරගන්න තියෙන්නේ. අපි දැන් බලමු මේ earn කරන මුදල් අපි නිවැරදිව withdraw කරගන්නේ කොහොමද කියලා. මේ පහළ තියෙන බටන් සෙට් එකෙන් ඔයාලට පේනවා payouts බටන් එක. අපි ඒක ක්ලික් කරන්න ඕනේ. payout බටන් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතනදී යාළුවනේ අපිට බලා ගන්න පුළුවන් අපි earn කරන මුදල් withdraw කරගන්න පුළුවන් method මොනවද කියලා. මේ තියෙන method වලින් Dogecoin තියෙනවා, Tron TRX තියෙනවා. මේ method වලින් මම ඔයාලට recommend කරන්නේ Tron TRX කියන method එක. එකක මුදලක් ඔයාලට ඩොලර් එකක මුදලක් හෝ ඊට වැඩි මුදලක් උපයගෙන පළවෙනි withdrawal එක ලේසියෙන්ම කරගන්න පුළුවන් මේ Tron TRX කියන method එක හරහා. අපි දැන් බලමු Tron TRX method එක හරහා අපි earn කරන මුදල් withdraw කරගන්නේ කොහොමද කියලා. මුලින්ම ඔයාලා Tron TRX කියන එක ක්ලික් කරන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ message එකක් එනවා. මේකෙන් කියන්නේ specify wallet කියලා. අපි ඒක ක්ලික් කරන්න ඕනේ. ඒ බටන් එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලා ගන්න පුළුවන්. මෙතනදී යාළුවනේ අපි ටිකක් පහළට යන්න ඕනේ. මෙයාලා ඉල්ලලා තියෙන්නේ අපි සිලෙක්ට් කරපු අපේ withdrawal method එකේ wallet address එක Tron TRX කියන එක අපි සිලෙක්ට් කරගත්තේ. ඉතින් මේ විදිහට ඔයාලගේ Binance එකේ wallet address එක එතෙන්ට enter කරලා ඔයාලට පුළුවන් serve කියන බටන් එක ක්ලික් කරන්න. serve කියන බටන් එක ක්ලික් කරාට පස්සේ මෙන්න මේ වගේ එයාලා data හරි යාළුවනේ මෙන්න මේ විදිහට තමයි මේ වෙබ්සයිට් එකේ වැඩ කරන්නේ. මම කලින් කිව්වා වගේම ඔයාලා YouTube package එකක් ඔයාලගේ device එකට activate කරන් තියෙනවා නම් අමුතුවෙන් වෙබ්සයිට් එකට කියලා data කැපෙන්නේ නැහැ. ඔයාලට ගොඩක් ලේසියෙන් ලොකු income එකක්
පොඩි කාලයක් ඇතුළත ලබා ගන්න පුළුවන් මේ වෙබ්සයිට් එකත් එක්ක වැඩ කරලා. මේ වෙබ්සයිට් එක සම්බන්ධව ඔයාලට මොනවා හරි ප්‍රශ්නයක් තියෙනවා නම් එහෙමත් නැත්නම් වීඩියෝ එකේ කොතනක හරි නොතේරුණු තැනක් තියෙනවා නම් ඒ ගැන පහලින් කමෙන්ට් කරන්න. ඔයාලා වීඩියෝ එකෙන් යම් දැනුමක් ගත්තා නම් වීඩියෝ එකට කැමති නම් ඔයාලා ලයික් කරන්න. වීඩියෝ එක තවත් කෙනෙක්ට වැදගත් වෙයි කියලා හිතනවා නම් වීඩියෝ එක ෂෙයා කරන්න. ඒ වගේම ඉස්සරහටත් මේ වගේ වැදගත් වීඩියෝස් බලන්න දිගටම මගේ channel එකත් එක්ක සම්බන්ධ වෙලා ඉන්න. channel එක subscribe කරලා නැත්නම් මේ දැම්ම channel එක subscribe කරලා ඉස්සරහා තියෙන bell icon එකත් අමතක කරන් තු click කරන්න. එහෙම වුණොත් ඔයාලට පුළුවන් මම අලුතින් වීඩියෝ එකක් දාපු ගමන් notification එකක් phone එකටම ගෙන්න ගන්න. එහෙනම් තවත් මේ වගේ වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. හැමෝටම සුබ දවසක්.